අර කවුද? මෙයා. ආ. මෙයා මාහිර්, එයා මහා. හරියට ගිය මාසේ 10 වෙනි 19 වෙනි හරි බීජ දවසේ උඩ දුන්නා. Allahu Akbar, Allahu Akbar, Allahu Akbar. Takbir. La ilaha illallah, wallahu akbar. Allahu akbar walillahil hamd. Bismillah. Allahu akbar, Allahu akbar, Allahu akbar. La ilaha illallah, wallahu akbar. Allahu akbar walillahil hamd. ආ රයිට්. ඉන්න පුළුවන්. වයින් ලීෂන් එක මොකක්ද? කොහොමද? කොහොමද? එතකොට මේ චයිනා වල ලැන්ග්වේජ් එක තියෙනවා. චයිනා මුස්ලිම් මිනිස්සු ඉන්නවා. 11ක් ඉන්නවා. 11ක් 11ක් ඉන්නවා. අනිත් අය? 104 Buddhist, 1% Christians. සාමාන්‍යයෙන් නම් ඒ නේද? No religion. No religion නේද? එතකොට ප්‍රයිම් මිනිස්ටර් නෝ. ඒ ඉස්කෝලේදීම නෝ ගොඩ් කියලා තමයි දැන්. නෝ ගොඩ් කියලා. කම්බිනේෂන්. හොඳයි. හොඳයි හොඳයි. අපි දැන් හිටියට කමක් නැද්ද? ඔව් ඔව්. حضرة النبي المصطفى والرسول المجتبى صلى الله عليه وسلم الفاتحة. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين. بسم الله الرحمن الرحيم. قل هو الله.. برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر النفاثات في العقد ومن شر حاسد إذا حسد. بسم الله الرحمن الرحيم. قل أعوذ برب الناس ملك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس. الحمد لله رب العالمين. اللهم صل على محمد وعلى آل محمد وبارك وسلم عليه. اللهم اغفر لنا ذنوبنا وخطايانا كلها يا رب العالمين. اللهم اقسم لنا من خشيتك ما تحول به بيننا وبين معاصيك، ومن طاعتك ما تبلغنا به جنتك، ومن اليقين ما تهون به علينا مصائب الدنيا. اللهم بارك لنا في هذا المكان، اللهم بارك لنا في هذا الدكان، اللهم باعد بيننا وبين خطايانا كما باعدت بين المشرق والمغرب. وصل اللهم وسلم على النبي الأمي وعلى آله وصحبه أجمعين، والحمد لله رب العالمين. මොකක්ද කියුවේ? කුරානයේ තියෙන ප්‍රධාන මොකක්ද ඒක කිව්වේ? මේ කියවෙන්නේ මේ ව්‍යාපාරය කරනකොට හරාම් වෙන්නේ නැතුව, හරාම් වෙන්නේ නැතුව, නැති බැරි අය සලකලා සකලා සේවකයන්ගේ දාඩිය වේලෙන් ඉස්සෙල්ලා පඩි දෙන්න. පඩි දෙන්න ඕන. ඒකත් කියුණා. ඒකත් නෑ හොඳයි මේ නොලෙජ් එක. මම කුරානය කිව්වා. ඒ කියන්නේ දාඩිය වේලෙන් ඉස්සෙල්ලා දෙන්න මොකක්ද කියලා දෙන්න. පඩි දෙන්න ඕනේ. අවුරුද්දට දැන් අද ඉඳලා හරියට අවුරුද්ද ඉවර වෙන්න කලින් සියයට දෙකමාරක් ලැබෙන ආදායමෙන් ඒ කට්ටියට ඡන්දයක් ගෙවන්න. ප්‍රධාන කුරුණු පහෙන් ඒක එකයි. ඒක අනිවාර්යයි. ලක්ෂයක් ඇවිල්ලා තමයි රියල් සේවිං. රියල් සේවිං. ටැක්ස් එක වගේ දෙනවා. ඒ වගේ වෙනම ටැක්ස් එකක් තියෙන සිද්ධ වෙනවා. ඒක අවුරුද්දේ දෙන්න. එච්චර හොඳ ටීචින් එතකොට ඔයගොල්ලන්ගේ මදීනා වලද ප්‍රොෆෙට් මුහම්මද්ගේ ඔව්. ඒ කියන්නේ ඇටැක් එක වුණේ. රිස්පොන්ස් එක වුණේ නෑ. ඒකට මීටර් 200ක් විතර ෆස්ට් ටයිම් ඒක ඒක කියනවා වෙන්නේ. ඒක ඒ කියන්නේ හිස්ටරි එකේම නෑ, හිස්ටරි එකේම නෑ, ෆස්ට් ටයිම් එක. ඒ නබිතුමා ඒ කාලේවත් එහෙම වෙලා නෑ. එයා ඒකෙදි කියලා තියෙනවා එතනට අත තිබ්බ කට්ටිය. ඒ නෑ, ඒ කියන්නේ අර සරවුන්ඩ් එකක් තියෙනවා. දැන් ඒක වෙලා තියෙන සරවුන්ඩ් එකෙන් එහා. ඇයි ඒ තත්ත්වෙටම ගියේ? ෂියා සුන්නි කියලා දැන් අර ඉරානයේ හටගන්න තියෙන ඒගොල්ලන්ට කැමති නෑ අර මේ අර මදීනාව පූජනීය ස්ථානයක් බවට පත් වෙනවා. බැක්ග්‍රවුන්ඩ් එකේ ඉන්න එකයි. ඒ කේස්. ඇයි කනෙක්ෂන් ඔය කෑල්ල ගලන්න. එයාගේ නම මොකද? ජය. හොඳයි. එහෙම ඉන්න. ආ. Where is your honey? Assalamualaikum Aja. Hello. ඉදා. රින්ග් කට් ආයිට. Excuse me. මට හොඳයි. හීට් එකේ මගේ වීඩියෝ එක බැලුවා. ඔව්. ඔව් මාත් දැක්කා. මම යන්නත් පෙරුවේ නෑ නෑ. Thank you. බලන්න කොහොමද කියලා. ගන්න. ඔබ Yes. Come. Shanti. Yeah, this is my wife's sister. Ah. Hello. This is Ah. Hello. Go there. Come this side. Brother, you come this side. That okay? Chinese රාජ්‍යයේ කොච්චර හොඳ අපේ ගවර්න්මන්ට් එකට. Very good. Come, come forward. You come forward. You back. ඒක පේනවා. ඔව් ඔව්. Okay, ready sir. Again one more time. Okay sir. Chennai වල ෂොප් කීයද? Regional එක තියෙනවා. regional. තව ටිකක් කරන්න යනවා. ෂොප් තුනක්. හොඳද බිස්නස්? ලංකාවේ දැන් මේකයි අලුතෙම එකයි. අලුතෙම එක ඔයගොල්ලන් නැති ඕපන් කරලා දාන්න. කොහෙද බිස්නස් පැත්තේ? ලංකාවේ. ලංකාවේ වල වැඩි කොහෙද? ලංකාවේ මම මෙච්චර කල් බයින් විතරයි කරේ. දැන් තමයි මේ ෂොප් එක තියෙන්නේ. වයස කොහොමද නේද? ඒ වයස කොල්ලා හොඳ ආර්ථික සපෝට් එක. සර් අපි කතා කරමු අපි. 31 අයියා ෂොප් ගියද? අපේ තාත්තා මේ බැංක් එකේ යුත් ස්ටෝරි එකක් තියෙනවා මත් එක්ක කතා කරලා. අවුරුදු 12 ඉස්සරහට යනකොට සල්ලි තිබ්බේ නෑ. ෆිල්ම් එකට මරු ස්ටෝරි එක. රජිනිකාන්ත්ගේ ස්ටෝරි එක වගේ. 31 වයස. 5 years before I didn't have money to smoke cigarette. Don't smoke cigarette. That's haram නේ. මොකද Smoking cigarette is prohibited in the Quran. ඉතින් මේ smoke cigarette. ඒක හොඳ නැද්ද? කියලා නෑ නේ මේකේ. කියලා හිටියේ මේ වෙනවනේ වේස්ට් වෙනවනේ. ඒ වේස්ට් වීම හරම් කියලා දෙනවා. සුසයිඩ්. සුසයිඩ් මුදල් විනාශ වෙනවනේ. මුදල් විනාශ වෙනවා. අනිත් එක ශරීරය ඉස්ලාම කියලා තියෙනවා. හරම් කියන දේ තුමා ශරීරයට මොකක් හරි ඒකෙන් ආ වැඩක් වෙනවා නම් ඒක හරම්. අපිට අපි ඩැමේජ් වෙනවා නම් මොන ආකාර හරි ඔව් බත් එක වුණත් පත් වෙන කෑවා නම් ඒකත් ගානට. බෑ ඔයගොල්ලෝ අර එක සවාන එකේ කන එකෙන් කොච්චර ෆිනිෂ් එකක් වෙනවද? ඒක නම් මරු වැඩක්. මේක තව මොනවද? ඒ ඔක්කොම සෆයර්. සෆයර්. මගේ එක දාලා ඉඳලා ෆේක් කියලා අවුලන්නේ මේගොල්ලෝ. තමයි මේ මෙතන කතා කරන්නේ කවුද මේ දැන් කිව්වට පස්සේ අපි බැලුවා මොකද්ද කියලා. ඔව් ඔව් රූබි. ඒතර මේවා හරි මේ ජුවල් මේවා කරන්නේ කවුද? එයාලා ඉන්න ඔයගොල්ලෝ. කොහෙද ඉන්නේ? චයිනා. චයිනා. මෙහෙ කට්ටිය චයිනා වල හදලා අපි ගෙනල්ලා මේ ස්කූල් එක. ලස්සන නේද? මේ මැෂින් නෙමෙයි මේවා එකක්. හෑන්ඩ් මේඩ්. මේක මහා කම්ෆර්මේෂන්. Take one. ඔව් ඔක්කොම රියල් ජෙම්. කීයක් වෙනවද මේ? මේ බ්ලූ සොයල් බ්ලූ සොයල් මේකේ කොස්ට් එක විතර කෝටියක් විතර. ඒ ජෙම් එක. කෝටි. දැන් මේක අන්හීටඩ් ශ්‍රී ලංකා බ්ලූ සෆයර් එක. ලංකා. අන්හීටඩ්. අන්හීටඩ්. ඒතර මැඩගස්කාර් එක අපිට චැලෙන්ජ් එකක් නෙමෙයි. මැඩගස්කර් කියන්නේ ඔල්මෝස්ට් ලංකාව තම වගේ තමයි. ලෝකේ දැන් අවුරුදු ඒ කියන්නේ මිලියන ඒ කියන්නේ අවුරුදු 10,000කට වැඩි කලින් ලෝකෙ තිබ්බේ මැඩගස්කර් එක්ක ලංකාව එකට ලං ළඟ තමයි තිබ්බේ. ඒක ස්ප්ලිට් වෙලා තමයි ලංකාව ඉන්දියාවට හේතු වෙන්නේ. ඒ කොහොමද ඒ වෙන්නේ? ජර්මනිය ගියා නම් මියුසියම් එකේ තියෙනවා ලෝක දැනට මිලියන ගානක් පස්සේ කලින් ලෝකෙ මැප් එක කොහොමද? එතකොට එච්චර ඈතට ගියේ. ඔව් ඒ වර්ල්ඩ් මැප් එකේ තියෙන්නේ මැඩගස්කර් ලංකාව ළඟ ළඟ. ලංකාව කියන්නේ මැඩගස්කර් වලට අයිති පොඩි අයිලන්ඩ් එකක්. ඒතර මැඩගස්කාර් වල අපේ කට්ටිය කියලා කසාද බැඳලා ඉන්නවා ළමයි ඉන්නවා නේද? ගොඩක් අය නේද? ඒක අර අපේ ලංකාවේ තියෙන අපේ පොළොව එක මොකද මම ඡන්ද ඉල්ලුවා අපේ කට්ටිය ගොඩක් ඉන්නවා මැඩගස්කාර් වල. මේ තියෙන්නේ ඇලෙක්සැන්ඩර්. හා? Keep inside this. Colour change වෙනවද? ඔව්. දැන් තියෙන්නේ ග්‍රීන් වගේ නේ. ඔව්. මේක තමයි ඇලෙක්සැන්ඩර් කියන්නේ. ආ. පසින්දල් කියන්නේ. පසින්දල්. ටෝච් එක රෙඩ්. රෙඩ් වෙනවා. මේ ටෝච් එක ටෝච් චේන්ජ්. එයා දා වයිට් දාගෙන ඩයමන්ඩ් එකක්. ඒක ඩයමන්ඩ්. ඩයමන්ඩ්. ඔව් අර ගල්ලා මේක ඒක මේක ටැන්සනයිට්. මේක ඇලෙක්සැන්ඩර් කැට්ස්. මේක ඇලෙක්සැන්ඩර්. ගොඩක් ඉන්නවා. මම පොඩ්ඩක් අහන්න මේක මේ ලයිට් එක අවුල් නෑ. 31 ඉඳලා මේ ළමයා කරපු දේ නේද? 31යි. ෂොප් පහයි. ෂෙන්සන් මේ චයිනා වල ෂොප් තුනක්. එනවනේ. ඒ කියන්නේ ඒ දවස් 5ට 6 5ක්වත් ඉඳි කියලා නෑ. ඒක තමයි මේ මොනවද මේ? මේක ඇවිල්ලා මේ සෙමි ප්‍රෙෂස් ස්ටෝන් එක. චීප් ස්ටෝන්ස්. ඒ කියන්නේ දානවා. මේවා මේ කියන්නේ ක්වාට්ස් ෆැමිලි එකට අයිති ගන්න. මේක ටොපාස්. ක්වාට්ස් කියන්නේ ලස්සන මේ මේක හරි ලස්සන හදලා තියෙන ජුවල්. අර මොකද්ද? ඒකත් මේ ටොපාස්. ඔයාගේ නම මොකද්ද කිව්වේ? මාහිර්. මාහිර්. මිස්ටර් මාහිර් නම් මට මේ ජර්නි එකත් ප්‍රෝග්‍රෑම් එකකුත් තියෙනවා. මම Breakfast outside. ආ රයිට්. ප්‍රෝග්‍රෑම් එක කිව්වේ මෙතන කරු මෙතන කොහෙද කරන්නේ? ආ රයිට්. බෝඩ් එක. බෝඩ් එක. බෝඩ් එක ලං කරන්න. බෝඩ් එක ලං කරන්න. සල්ලි ආවා. ඔව් බෝඩ් එක. මම මේක කොහොමද අපිට උදව් වෙන්න පුළුවන් මේක? කියන්නේ කස්ටමර් කියන්නේ එහෙනම් අපි Facebook එක ඔය ලොකු Facebook එක MI Gems අපේ ජුවලරි වලට ආස අපේ Facebook එකේ ෆෑන්ස්ලා ඉන්නවනම් එන්න මෙතන ඇඩ්‍රස් එක කියන්නේ මේ ප්‍රොපර් නම කිව්වනම් Number 50 Flower Road Colombo 7. Number 50 Flower Road Colombo 7. Flower Road Colombo 7. ඉතින් මේ අපේ ව්‍යාපාරික හිතවතාට තියෙනවා ෂෙන්හයි වල තියෙනවා චයිනා වල ෂොප්ස් තුනක් ලංකාවේ ලංකාවේ ෂොප් දෙකයි. දෙකක් තියෙනවා. ඉතින් ඒ වගේ ව්‍යාපාරික සිංහ මේ අපේ ශ්‍රී ලාංකික ව්‍යාපාරිකයෙක් ධෛර්යමත් කරන එක මං හිතන්නේ ලොකු දෙයක්. අපිට සන්තෝෂයි. අවුරුදු 31ක් වයසේදී මේ ව්‍යාපාරිකයා මේ තත්ත්වයට පත් වීම අපිට හරිම සන්තෝෂ දෙයක්. ඉතින් දවසට පැය 5යිලු බුදියන්නේ 4යි 5යිලු. ඒක තමයි මේ දියුණුවේ රහස. තව තවත් දියුණු වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මම නැවත වරක් කියනවා ඔහුට තවත් ධෛර්යයක් වෙන්න. ඈ බොහොම සන්තෝෂයි. අවුරුදු තුනක් නේ. මයි. අපේ මේකක් තියෙනවා මේ ඔබතුමාගේ අර ආබාධිත අනේ රයිට්. දරුවන්ට අපි මම ඉන්නේ. මැතිතුමා විසින් හොඳයි. පොඩි පරිත්‍යාගයක් කරන්න අපි මේ ඔබතුමා මයි. බොහොම ස්තුතියි. ඔබතුමා ලක්ෂයක මුදලක් පරිත්‍යාග ලක්ෂයක මුදල. වෙන වෙන ඕපනින් වලට ගියාම අපි දෙන්න ඕනේ මේ මෙතන මට දෙනවා. අපි චැරිටි එකෙන් පටන් ගන්නවා. එතකොට අපි වැඩි වැඩි ලැබෙන්නේ. ආබාධිත අයට ඉතින් ඔබතුමා ඉතින් බොහොම ස්තුතියි, බොහොම ස්තුතියි. ඉතින් මේ අපිට ඕස්ට්‍රේලියාවෙන් එවලා තිබුණා කීයද මල්ලි? ලක්ෂ 9ක් එවලා තිබුණා. 9 ලක්ෂ ඒක ඉස්සෙල්ලා වෙඩින් එකක් රසම් කරන්න කියලා තව ලක්ෂයක් වෙඩින් වල සාමාන්‍යයෙන් මම දෙන්න ඕනේ. ඒකේ ලක්ෂයක් හම්බුණා. ඊට පස්සේ තව කොහෙන්ද හම්බුනේ? අබා. ඇබා. මේ ඒකට කියලා ඒගොල්ලෝ ලක්ෂයක් දුන්නා. මේ වගේ ලක්ෂ දැන් 15ක් විතර වගේ හම්බෙලා තියෙනවා Facebook එකේ සියලු දේවල් දාන්න. ඉතින් මට කවුරුත් නෑ මේවා දෙන්න, මොකද කසාද බැඳලා නෑ. වයිෆ් නෑ, දරුවෝ නෑ, රකින්න බෑ ප්‍රශ්න නෑ. මේ මුදල් වියදම් කරන්නේත් අපේ දිව්‍ය පිටිය අහිංසක ජනතාව. ඒ එහෙනම් බොහොම ස්තුතියි. ඉඳ ටේබල් එක මෙලන ඉන්නට සර් මම අපේ කාගේද? ආ රයිට්. කෝ ලොක්කද? ඇමරිකාවේ. ඇමරිකාවේ ගියා. මොකද්ද අද? හෙල්ත් මිනිස්ට්‍රි මොකද? හෙල්ත් මිනිස්ට්‍රි එක. ආ අනිත් තමයි සර්. අනිත් අය. රයිට්. මම සර් එක්ක සෙල්ෆි එක ගන්න ගන්න. ආ මොකද්ද කිව්වේ? ආ රයිට්. කේරළ ගැජට් එකේ අම්මා හරි හරි. මල්ලි නේ රයිට්. හරි. මහි Right, ready. අපේ කාඩ් එක දෙන්න මල්ලි. මල්ලි මෙතන කොච්චර දුරද දෙන්න? තම්බි ඉන්න. බර ඉන්න. ඉන්න. අන්න ඉන්න. ඉන්න බර. Access. ඔව්. Right. කොඩු. Right. Rajinikanth කබාදිකට Rajinikanth ගහලා තිබුණා. මගේ පොඩි ගිෆ්ට් එකක් ලැබුණා. සයිස් එක කොහොමද? ඒක පෙන්නමුනේ ජනතාවට පෙන්නමුනේ ලස්සන මේක තියෙනවා. ඒක නම් වටිනවා තමයි.. බැඳලත් නෑ රින්ග් දානවා නේ. කමෙන්ට් එක. ඔබතුමා අපි එදා කතා කරගත්තනේ රින්ග්ස් ගැන. කොහොමද දන්නේ? පොඩි අතේ මේ මගේ ඇඟේ. මේක ඇඩ්ජස්ටබල්. ඇඩ්ජස්ට් කරන්න රීසයිස් කරලා තියෙන්නේ. සර් මම දාන්න. සර් මම ආ මම දාන්න. ලස්සනයි. රීසයිස් කරලා සයිස් එක දාන්න. දාන්න. මොකද එයාට ඔව් අල්ල අද දාති වෙන විදිහට හිතුවා ඒ දන්නේ නෑ. කොහොමද දන්නේ? මේ ඒක දැන් ෆිට වෙන්න පුළුවන්. මම වෙන මේ වල ඇඩ්ජස්ට් කරලා මට මෙහෙට යවන්න මම ඇඩ්ජස්ට් කරලා දෙන්නම්. මොකද්ද මේ මේක? මේක ඇවිල්ලා බ්ලූ ටොපෑස්. සල්ලිත් දීලා මුදුත් දෙනවා නේ. මේක දාගෙන ඉන්න මං ප්‍රෝග්‍රෑම්. නෑ සේවයක් කරනවා ඉතින්. ආ? එතෙන් ඉතින් එහෙම ඉතින් ප්‍රහාරත් වැඩි ඉතින් ඒ කියන්නේ බොරු අල්ලන්න ගියාම ඉතින් බොරු ටික ඇලර්ජි. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ආදායම් මාර්ගෙට මං ගහනවා. ඒක තමයි. එහෙනම් හම්බෙමු. ඔයගොල්ලෝ මොකද මේ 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 ගෝල් දාන්න නැති මොකද්ද අපේ? මොකද ඒ ආගමේ ගෝල් දාන්න එපයි කියලා කියන්නේ මොකද? මේ ඒක ඇවිල්ලා මේ ගෑනුන්ට කියලා අත්‍යවශ්‍ය දෙයක් තියෙනවා. ඔව්. ගෝල්ඩ් සිල්ක් සිල්ක්. සිල්ක් මේ දෙක තනිකර ඒ ගෑනුන්ට කියලාම ඒ ෆීමේල් ඔව්. ෆීමේල් ඒක මේ මේල්ස්ලා දාන්න එපා කියලා. එපයි කියලා තියෙනවා. සමහරක් අවස්ථාවල දැන් අර සයන්ටිෆිකලි කියන ගොඩාක් ඕනාවට වැඩිය රත්තරන් දානකොට අර මේ පවර් එක ෆීමේල් ගතිය අඩු, මේල් ගතිය අඩු. මේල් හෝමෝන් අඩු වෙනවා ඇඟේ. අද තින් අනිත් එක ඇවිල්ලා ඕපන්ලි කියනවා නම් ගෑනුන්ට අපිට වඩා ෆීලිංග්ස් වැඩි, ෆීලිංග්ස් එක අඩු කරනවා ඒගොල්ලෝ වැඩි රත්තරන් දානවා. ඒකත් රීසන් එක. ඒගොල්ලන් ෆීලිංග්ස් වැඩි කියන. අඩු ඔව්. අඩු කරා. Normally female they have more feelings. More feelings. So To reduce feelings. ඇමතුමාට කියලා වැඩක් නෑ නේ ඇමතුමා තාම බැඳලා නෑ. අයියෝ. ඉතින් දින්න පුඩු චන්න පුඩු කරලා. අනේ නෑ අර කට්ටිය බලන්න ලයිව් එකක් තියෙනවා නෑ මම ඉන්න මොකද එහෙනම් be thank you very much. Right, thank you. Thank you. Right. Arrange ಮಾಡಿ මේ අපේ ස්ටාෆ් ෆොටෝ එකක් ගමු. හරි. ඒගොල්ලෝ තියන් ඉන්න කපන්න එපා. Yes. වෙලා ආයෙ මම පෙන්ෂන් දුන්නා නේද? ආ ඇත්තද? ආ මේ කවුද මේ? Also want to take photo, yeah. ආ නමස්ತೆ.